හරි. එතකොට අද දවසට අපි කතා කරනවා කිව්වේ control statement කියන පාඩම. control statement කියන්නේ මොනවද? දැන් ඊට පස්සේ අපිට වැදගත් වෙන මාතෘකාවක් තමයි මේ කියන control statement කොටස. සාමාන්‍යයෙන් අපිට normal flow එක ගැන අපි දන්නවනේ. ඒ කියන්නේ අපි දත්ත ගලා යන කියන්නේ අපි program එක පටන් ගත්තට පස්සේ මොනවා හරි start කරලා ඊට පස්සේ මොනවා හරි input ගන්න තියෙනවා නම් මේ වගේ input අරගෙන ඊට පස්සේ මොනවා හරි process එකක් තියෙනවා නම් මේ process එක සිද්ධ කරලා අවසානයේට output එක display කරලා end කරලා දාන්න පුළුවන්. මේ වගේ තමයි සාමාන්‍ය අපිට normal අපේ flow එක කතා කරන්න පුළුවන්. normal flow එක කියලා කියන්නේ සාමාන්‍ය normal program එකක්. එතකොට මේකෙදි කිසිම තැනක නැහැ සමහර දත්ත වලට අදාළව restrictions. එහෙම නැත්නම් එයාලට එතනින් එහාට ගමන් නොකරන්න අපි බාධක මොනවද දාලා නැහැ මේ වගේ program එකක. normally තමා මෙයාගේ කටයුතු ටික සිද්ධ වෙන්නේ. දැන් ඒතර අපි කතා කරන control statement කියන කොටස අපි use කරාම අපිට පුළුවන් වෙනවා කට්ටියව එක එක පැති වලට යොමු කරන්න. එහෙම නැත්නම් එයාලට විවිධ option අපිට ලබා දෙන්න පුළුවන්. එතකොට එක option එකක් බැරි වෙනකොට තව option එකකට යන්න පුළුවන්. ඒ option එකක් බැරි වෙනකොට තවත් option එකකට යන්න පුළුවන් වෙන්න. මෙන්න මේ වගේ අපිට අපේ normally අපි යන flow එක පොඩ්ඩක් වෙනස් කරලා ඒගාලව control කරලා යවන්න පුළුවන් විදිහට තමයි මෙන්න මේ කියන control statements අපි පාවිච්චි කරන්නේ. මේකෙදි ඇත්තටම අපිට දැන් ඔය control කරගන්න පුළුවන් වෙන නිසා ගොඩක් වැඩ කරගන්න පුළුවන් වෙනවා. එතකොට සාමාන්‍ය අපිට උදාහරණ අපිට ෆිල්ටර් කරලා ගන්න වගේ ඕන නම් ඒ කියන්නේ අපේ ප්‍රෝග්‍රෑම් එකට අදාළ මොකක් හරි ලොජික් එකක් තියෙනවා මේ ලොජික් එකේ අපි හිතමු උදාහරණයකට 18ට වැඩි පුද්ගලයින්ගේ ඡන්දයට එලිජිබල්ද නැද්ද කියන එක හොයන එක. එහෙම නැත්නම් එයා ඡන්ද දායකයෙක් වෙන්න සුදුසුද එහෙම නැත්නම් සුදුසු නැද්ද කියලා හොයන්න තියෙනවා කියලා අපි හිතමු උදාහරණයක් තියෙනවා. මේ උදාහරණ ගත්තම එතකොට සාමාන්‍යයෙන් අපි හිතමු දැන් ඔන්ලයින් තියෙන එකක් කියලා මේක මේ ලොජික් එකට අදාළව හදලා තියෙන ඔන්ලයින් මොකක් හරි ෆෝම් එකක්. එහෙම නැත්නම් පොඩි ප්‍රොසෙස් එකක් තියෙන එක. එතකොට මේකට අදාළව අපි හිතමු අපි ලින්ක් හතර වටේ ෂෙයා කරනවා කියන්නේ හැමෝටම දැනුවත් වෙන්න ඕනේ. ඒක නිසා පුළුවන් හැම දෙනාටම ෂෙයා කරනවා. එතකොට දැන් මේ වෙනකොට මොබයිල් ෆෝන් තියෙන හැමෝම 18ට වැඩි අය නෙවෙයිනේ. ඒ කියන්නේ පාසල් යන පොඩි අයගේ ඉඳලා දැන් එයාලා ළඟ මොබයිල් ෆෝන් තියෙනවා. එතකොට එයාලා මොකද කරන්නේ? තියෙන ওই ලින්ක් වලින් ගිහලා බලනවා මොනවද තියෙන්නේ. ඊට පස්සේ මොනවා හරි ලොග් වෙන්න තියෙනවා නම් මේවට අදාළව එයාලා උත්සාහ කර කර බලනවා. එතකොට දැන් අපි මේ හදලා තියෙන සිස්ටම් එකකට අදාළව අපි දැන් කරන්න යන්නේ මෙයාලව ෆිල්ටර් කරන එක. ඒ කියන්නේ දැන් ඔය අපි දැන් කතා කරා වගේ එලිජිබල් අය සහ එලිජිබල් නැති අයත් මේකට ඇප්ලයි කරනවා. එතකොට එලිජිබල් නැති අයව නිකම්ම ප්‍රෝග්‍රෑම් එකෙන් අපිට රිමූව් කරගන්න. එහෙම නැත්නම් එයාලට ප්‍රොසෙස් එකක් වෙන්නෙම නැති වෙන්න පටන් ගන්න ගමන්ම එයාලා වයින් කරගන්න අපිට මෙන්න මේ වගේ control statement කියනවා පාවිච්චි කරන්න පුළුවන්. දැන් එතකොට මේ ප්‍රෝග්‍රෑම් එකේ ඔය හැමෝම ඇප්ලයි කරනවා කියලා කිව්වා. ඇප්ලයි කරාට පස්සේ ඔන්න දැන් අපි එක තැනක ඉල්ලලා තියෙනවා මෙයාලගේ වයස් සීමාව සඳහන් කරන්න කියලා. එතකොට වයස් සීමාව සඳහන් කරන්න කිව්වට පස්සේ එතනදී වෙන්න පුළුවන් ආකාර දෙකක් අපි කතා කරමු නිකන් සරලවම. ඇත්තටම එයාලගේ ඇත්ත වයස් සීමාව සඳහන් කරන අය සහ බොරුවට ඒ කියන්නේ වැඩි වයසක් දාගෙන එන අය. එහෙම අයත් ඉන්නවා කියලා. කියන්නේ සාමාන්‍ය අර මොබයිල් ෆෝන් තියෙන බාල වයස්කාර අය එයාලත් දැන් මේකට මොකද්ද තියෙන්නේ කියලා මේකේ වැඩසටහන බලාගන්න මෙයාලත් වෙන වයසක් දාලා එනවා කියලා අපි හිතමු. එතකොට දැන් එතනින් ෆිල්ටර් වෙලා එන්නේ කවුද? ඔන්න දැන් ඒජ් එක වැඩි අය විදිහට දෙනවා. දැන් එතකොට ඔතනින් හොයාගන්න බෑ මෙයාලා දැන් මේ සිස්ටම් එකට එලිජිබල් නැද්ද කියලා. එහෙම නැත්නම් ඡන්දේ දාන්න එලිජිබල් නැද්ද කියලා. එතනිනුත් පොඩ්ඩක් මිස් වෙනවා. හැබැයි එතනින් සමහර අයක් ෆිල් වෙනවා ඇත්තටම තමන්ගේ වයස දාලා ඒක 18ට වඩා අඩු වුණොත් එහෙම ඔන්න එයාලා ටිකව කෙලින්ම රිමූව් කරලා දානවා. දැන් ඊට පස්සේ ඉතුරු ටික තමයි ඉස්සරහට යන්නේ. ඉස්සරහට යනකොට දැන් මෙතනත් ඉන්නවා ඇත්තටම වයස හරියට සඳහන් කරපු අය සහ බොරු වයස් සීමා සඳහන් කරපු අය. එතකොට දැන් මෙයාලගෙනුත් ඇත්තටම හරියටම මේකේ හරි දත්ත ඇතුළත් කරලා ඉස්සරහට යන්න විදිහට ඊළඟ ස්ටෙප් එකේ තවත් හදලා තියෙනවා. දැන් ඒජ් එක රෙස්ට්‍රික්ෂන් එකක් නේ ඊට පස්සේ හදලා තියෙනවා මෙයාලගේ NIC එක ගන්න. ඔන්න දැන් NIC එක තැනක ඉල්ලනවා. දැන් මේ NIC එක බැලුවට පස්සේ ඔන්න මෙයාලගේ
දැන් අපි හිතමු සිස්ටම් එකේම තියෙන NIC එක දාපු ගමන් මෙයාලගේ ඒජ් එක කැල්කියුලේට් වෙලා හරියටම මෙයා කලින් එන්ටර් කරපු ඒජ් එකට සමානද කියලා වැටෙනවා. ඔන්න දැන් මේ අවස්ථාවේදී මෙයාලා NIC එක එන්ටර් කරාට පස්සේ හරියටම කලින් අපි ඒජ් එක ගන්න තිබ්බ තැන ඒජ් එක දාලා තිබ්බා නම් ඔන්න දැන් මේ දෙක අතර සමාන බව අපිට සිස්ටම් එකෙන් හොයාගෙන ඔන්න මෙයාව එලිජිබල් කියලා කෙලින්ම අපිට වෝට් කරන්න දෙන්න පුළුවන්. එතකොට දැන් අර තව පිරිසක් ඉන්නවනේ බොරු වයස් සීමාවක් සඳහන් කළා අර ඒජ් කියන එකෙන් ඒ රෙස්ට්‍රික්ෂන් එක එතනින් ඒ සීමාව පැනලා ආපු අය ඒ වුණාට දැන් මෙයාලා NIC එක සඳහන් කරාට පස්සේ ඔන්න දැන් එයාලව මාට්ටු වෙනවා. මෙයාලගේ ඒජ් එක අඩුයි. දැන් කලින් දුන්න ඒජ් එකට වඩා දැන් මෙයාලගේ ඇත්ත ඒජ් එක වෙනස්. ඒක නිසා ඔන්න දැන් මෙතනින් මෙයාලා ෆිල්ටර් කරලා අයින් කරන්න පුළුවන්. දැන් එතකොට ඔන්න දැන් අපි හොයාගත්තා මේ ප්‍රෝග්‍රෑම් එකට අදාළව කොහොමද හරියට අදාළම අය ෆිල්ටර් කරලා ගන්න කියලා. එතකොට මේවට අපිට පාවිච්චි කරන්න පුළුවන් වුණා කිව්වේ මෙන්න මේකෙන් දැන් අපි ඉස්සරහට කතා කරන control statement කියන දේවල්. එහෙම නැත්නම් මේකෙදී ආකාර කිහිපයක් තියෙනවා. ඒක අපි ඉස්සර කතා කරමු. දැන් ඔයාලට දැන් කියන්නේ ඔය කතා කරපු example එක real world example එකක්. අපිට සාමාන්‍යයෙන් හදන්න පුළුවන් එකක්. අපි පාඩමේ control statement බෙදෙන කොටස් ටික බැලුවොත් ඉස්සරලා මෙන්න මේ කියන ප්‍රධාන කොටස් තුනකට බෙදෙනවා. ඉස්සරවම selection statement කියලා. ඊට පස්සේ මෙතන එනවා මේක loops. ඊට පස්සේ අවසානට එනවා jump statement කියලා. jump statement කියලා එනවා. එතකොට මේවට අදාළව මේ ටික තමයි selection වෙන්නේ. if else switch case කියන ඒවා තමයි selection විදිහට සඳහන් කරන්නේ. මෙතන while do while සහ for කියන ඒවා කතා කරන්නේ loops. එහෙම නැත්නම් iterations කියලා කියනවා මේවට. ඊට පස්සේ අවසාන වශයෙන් තියෙන්නේ jump statement. මෙන්න මේ ටික තමයි තියෙන්නේ ප්‍රධාන වශයෙන්. ඊට පස්සේ control statement කියන්නේ මොනවද කියලා තියෙනවා. control statement in Java is a statement that determines whether certain statement will be executed or not. ඒ කියලා කියන්නේ අපි දැන් මේකට අදාළව statement නෙවන්නේ. එතකොට මේ එන statement execute වෙන්න ඕනේද එහෙම නැත්නම් execute වෙන්න ඕනේ නැද්ද කියලා අපි filter කරන එක. එහෙම නැත්නම් මෙයාලට අදාළව අපි මොකද්ද කියන්නේ මේ restrict කරන එක තමයි සරලවම මෙන්න මේ control statement වලින් සිද්ධ වෙන්නේ. It control the flow of a program. එතකොට අපි කතා කරන program එකේ flow එක control කරනවා. ඒක නිසා මේවට අපි control statement කියලා කතා කරනවා. හරි. ඊට පස්සේ හරි. දැන් ඊතර අපි ඉස්සර කතා කරපුව මෙන්න මේ ටික. selection වලින් අපි කතා කරා if else කියලා, ඒ වගේම switch කියලා. ඊට පස්සේ loop යටතේ කතා කරනවා කිව්වා while loop එක, do while loop එක සහ for loop එක. ඊට පස්සේ jump statement විදිහට break එක සහ continue එක අපි කතා කරනවා. එතකොට මේ තමයි සම්පූර්ණ control statement කියන පාඩම. මේක බොහෝ දුරට ඔයාලට කොටස් දෙකකට සමන්විත වෙයි. මේ පාඩම ටිකක් ලොකු වැඩි නිසා අපි ඉස්සරම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ selection statement කියන්නේ මොනවද කියලා. එහෙම නැත්නම් if else කියන්නේ මොනවද කියලා ඉස්සරම බලමු. දැන් මේ if statement එක ගත්තොත් එහෙම මේකේ මොකක් හරි අපි කියන්නේ if වැස්සොත් රෙදි ටික ගන්න වෙයි. මේ වගේ මොකක් හරි condition එකක් නිසා අපි මොනවා හරි දේවල් සිද්ධ කරනවා නම් ඒකට සාමාන්‍ය මේ if එක පාවිච්චි කරන්න පුළුවන්. එතකොට මේ තමයි මේක යන flow chart එක. program එක පටන් අරගෙන ඊට පස්සේ කෙලින්ම condition එක බලනවා. condition එක කියන්නේ ඔය දැන් අපි කතා කරපු if කියලා දාලා මොකක් හරි condition එකක්. සරලවම if දෙක විශාලයි බිඳුව වුණොත්. ඔන්න දැන් දෙක විශාලයි බිඳුව වුණොත් තමයි මේ program එක එක පැත්තක් තියෙනවා. code වෙන පැත්ත. ඒ කියන්නේ මේකට අදාළව මේ කොටස
true වුණොත් වෙන්න ඕනේ කියලා එක පැත්තක් තියෙනවා. ඊට පස්සේ මේක false වුණොත් එහෙම යන්න තවත් පැත්තක් තියෙනවා. මේ තියෙන්නේ true කියලා යන පැත්ත, ඊට පස්සේ false කියලා යන පැත්තේ මේ තියෙන්නේ. true වුණොත් එහෙම පොඩි කෝඩ් එකක් කියන්නේ කෝඩ් එකකට දාලා මොකක් හරි process එකක් වෙනස් වෙන්න ඕනේ කියලා දීලා තියෙනවා. දැන් මේකේ true වෙන්නේ නැතුව false කියන ආකාරයෙන් ගියොත් එහෙම කිසිම වෙනසක් වෙන්නේ නැතුව program එක මෙතනින් දැන් ඒ කියන්නේ මෙතන අපි කතා කරොත් if එක true වුණොත් එහෙම ඒකටත් දාලා process එකක් තියෙනවා. මේ process එක ඉවර කරලා ඔන්න ඉවර කරලා එනවා. ඊට පස්සේ දැන් බැරි වෙලා හරි මෙයාට true කියන පැත්තෙන් යන්න බැරිනොත් එහෙම මෙයා false පැත්තෙන් ඇවිල්ලා නැවතත් සම්බන්ධ වෙන්නේ එකම පාරට. මේ පාරට සම්බන්ධ වෙලා ඊට පස්සේ මෙයා ඉතුරු කොටස් ටිකට යනවා. ඊට පස්සේ තමයි මේ තියෙන්නේ after if. ඒ කියන්නේ ඒ කියන කොටසට අදාළව පස්සේ මොන හරි තියෙනවා නම් ඒ ටික. ඊට පස්සේ මේ ඔක්කොම ඉවර කරලා අවසානයේට end එකක් තියෙනවා. end එක සාමාන්‍ය හැම එකම තියෙන නිසා ඒක දාලා නැහැ. සාමාන්‍ය මෙතන දාලා තියෙන්නේ programming පටන් අරන් ඉදිරියට අපිට වැදගත් වෙන කොටස් ටික විතරයි. හරි. එතකොට දැන් මේකට අදාළ උදාහරණයක් කිව්වා මම වැස්සොත් අපි රෙදි ටික ගන්නවා. ඒ වගේ තව ගත්තොත් උදේ බස් එක තිබ්බේ නැත්තම් අපි පයින් යනවා. බස් එක තිබ්බොත් බස් එක යනවා, තිබ්බේ නැත්තම් ඔන්න දැන් මේ පැත්තේ තියෙන්නේ අපේ කියපු පයින් යනවා කියන එක. එතකොට කන්ඩිෂන් එක වෙන්නේ බස් එක තිබ්බොත් කියන කොටස. ඔන්න ඔය විදිහට තමයි සාමාන්‍යයෙන් අපිට real world example කතා කරන්න පුළුවන් වෙන්නේ. දැන් මේකට දාලා ප්‍රෝග්‍රෑම් යන්නේ. එතකොට ඉස්සෙල්ලා අපි බලන්න ඕනේ දැන් මේකේ කොහොමද syntax එක තියෙන්නේ කියලා. syntax එක කියලා කියන්නේ අපි කොහොමද මෙයා ලියන්නේ කියන එක. දැන් මෙයාගේ syntax එක කියන්නේ මේ විදිහට. මේක තමයි syntax එක. if කියලා දාලා ඊට පස්සේ වරහන් ඇතුලේ අපි දානවා අපේ වගන්තිය. එහෙම නැත්නම් condition එක. ඊට පස්සේ තමයි මේ if එකටත් දාලා මොකද්ද වෙන්න ඕනේ කියන බ්ලොක් එක මේ දීලා තියෙනවා. දැන් අපි කතා කියන්නේ තාම if එක විතරක් කතා කරන නිසා තමයි මෙතන if විතරක් තියෙන. අපි if එකටත් දාලා example එකක් බලමු ඉස්සරවම. ඊට පස්සේ ඊටු දේවල් බලමු.